පිරිමියෙක් මේ බනට ගහන්න මෙතන නැවැත්තුවොත් සංසාරේ කුල ස්ත්‍රියක් රැකපු පිනකටමයි මෙතන නවත්තන්නේ. යශෝධරා උත්තමාගේ ආනුභාවය ඒ වගේ එකක්. සංසාරේ අනිවාර්යෙන් ස්ත්‍රියකට නම් පතිව්‍රතාව රැකපු පිනෙන්මයි මේ බනට ගහන්න මෙතන නවත්තන්නේ. යශෝධරා රහත් තෙරණිය යම් ගෙදරක වැඳුම් ලබනවාද ඒ ගෙදර තමයි ශ්‍රියා කාන්තාව ඉන්නේ. ඒ ගෙදර තමයි ශ්‍රියා කාන්තාව ඉන්නේ. මේ යශෝධරා උත්තමාවියට පහනක් තියන්නත් පිනක් තියෙන්න ඕන. මලක් පුදන්නත් පිනක් තියෙන්න ඕන. කොල්ලනේ වැඳපල්ලා. මේ උත්තමාවියට නිකන් ඔය කෙල්ලන්ට වැඳ වැඳ ඉන්න වෙලාව. ෆොටෝ එකක් තියාගෙන වැඳපල්ලා දවසට සිය වතාවක්. යශෝධරා උත්තමාවියගේ නිකලෙස් ගිහි ජීවිතේ පවිත්‍ර ජීවිතේ මෙච්චර ආනුභාව සම්පන්න ජීවිතේ හැම ගෙදරකම වඳින්න ඕන කියන පණිවිඩේ සමාජයට ගියේ නෑ. හැම යම් ගෙදරක ස්ත්‍රියක් සිටිනවා නම් යශෝධරාවට වැඳිය යුතුයි. සසරක කර්ම ගෙවෙනවා. බුදුරජාණන් වහන්සේ සරණ ගියා නම් ඒ ලොව්තුරා සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ සම්බුද්ධත්වයේ ඉක්මන් කරවපු යශෝධරාවට බුදුරජාණන් වහන්සේ ගැන තියෙන බුදු සරණින් අපි වැඳිය යුතුයි. ගරු කළ යුතුයි. සියලු පිරිමින් යශෝධරාවට වැඳිය යුතුයි. පහනක් තැබිය යුතුයි. පැන් ටිකක් තැබිය යුතුයි. යශෝධරාව ඉස්සරහ තියෙන පැන් ටිකත් පිරිත් පැන්. යම්කිසි මේ කුමාරියක් යම්කිසි තරුණ කෙල්ලෙක් විවාහ වෙනකල් බඹසර රැකලා මේ උත්තමාවිය ළඟ පහනක් තියලා පතන පැතුම ඉටු වෙනවා, ඉටු වෙනවා, ඉටු වෙනවාමයි. මේ උත්තමාවියගේ දෑසට පේන්නේ බඹසර තියෙන කිල්ලෝ. මේ අඩවන් දෙන තුන් නෙත් විවර කරලා මේ උත්තමාවිය බලනකොට ඈට පේන්නේ පතිව්‍රතාව රකින ස්ත්‍රිය. යම්කිසි කෙල්ලෙක් මේ උතුම් යශෝධරාවට වැඳ වැඳ ඉන්න කෙල්ලෙකුට කොල්ලෙක් කරදරයක් කරන්න හැදුවොත් ඒ කොල්ලට ඒක ශාපයක් වෙනවා. ඇයි? පවිත්‍ර උත්තමාවියකගේ දියණියකටයි කරදර.